හරියන ඔන්න ඉතින් The Flash season 5 එකේ 9 වෙනි එපිසෝඩ් එක. එහෙම නැත්නම් crossover එපිසෝඩ් එකේ part 2 එක අරගෙන ආවා. ඉතින් මේ එපිසෝඩ් එකේ ඉන්නේ Arrow season 7 episode 9 එක විදිහට. හරි. ඉතින් ඔයාලට මතකයි කලින් එපිසෝඩ් එකේදී පොතක් අතේ තියාගත්ත මිනිහෙක් ඇවිල්ලා ડોක්ටර් ජෝන් ඩීකන් කියන මිනිහයාට ඒ පොත දීලා කිව්වා ડોක්ටර් දැන් මේ මුළු විශ්වයම තියෙන්නේ ඔයාගේ අතේ. ඒ නිසා ඒක පරිස්සමට පාවිච්චි කරන්න කියලා. ඉතින් ඊට පස්සේ අපේ ඔලියෝ ක්වීන් ෆ්ලෑෂ් විදිහට බැරි ඇලන් ඇරෝ විදිහට වෙනස් වෙන්නේ ඔයාලට මතක ඇති. ඉතින් එපිසෝඩ් එක මුලදී මේ කතාව අපේ ෆ්ලෑෂ් ටීමට විශ්වාස කරන්න බැරි වුණත් එපිසෝඩ් එක අවසානයේදී මෙයාලා තේරුම් ගන්නවා මෙයාලා මේ කියන්නේ ඇත්ත කියලා. ඒ වගේ එපිසෝඩ් එක අවසානයේ බැරි ඔලිවර් සුපර්මෑන් සහ සුපර්ගර්ල් එකතු වෙලා අර මෙටා බලෙන් කොපි කරගෙන රොබෝවත් පාරද්දලා දානවා. ඉතින් ඊට පස්සේ සිස්කෝයි උදව්ව මේ දෙන්න දැනගන්න අර පොතක් අතේ තියෙන මිනිස්සයා සහ එයා ඉන්නේ කොහෙද කියලා. ඉතින් ඒ වගේම මේගොල්ලෝ ගෝතම් සිටි එකට යන්න තීරණය කරනවා. ඉතින් අද කතාව එතෙන් සිට මගේ නම ඔලියෝ ක්වීන්. මාසායක සිරදරුවකින් පස්සේ මං ආයෙත් ගෙදර ආවේ එකම එක බලාපොරොත්තුවක් ඇති වුණා. ඒ තමයි මගේ නගරේ ආරක්ෂා කරන එක. ඉතින් මේ වෙද්දී නම් ගොඩක් දේවල් වෙනස් වෙනවා. නීතියට පිටින් වැඩ කිරීම වෙනුවට මම නීතියත් එක්ක වැඩ කරනවා. ඒ වගේම මම තවදුරටත් සිරකරුවෙක් නෙමෙයි. නැවත වරක් මම තමයි ග්‍රීන් ඇරෝ. ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නකොට පෙන්නන්නේ ස්ටාර් සිටි එක. එහෙම නැත්නම් අපේ ග්‍රීන් ඇරෝගේ සිටි එක. ඉතින් මේ වෙලාවේ අපේ ඩික් ඇතුළු ආගස්ට් එකේ නිලධාරීන් කිහිප දෙනෙක් අපරාධකාරයෙක් අල්ලගන්න තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඒත් එක්ක මෙතනට එනවා කේන් වුල්ෆ්මන් කියලා අපරාධකාරයෙක්. ඉතින් ඒත් එක්ක මේ නිලධාරීන් කියනවා කේන් වුල්ෆ්මන් අපිව ඇරෙස්ට් කරනවා අන්තර්ජාතික නීති 19ක් උල්ලංඝනය කිරීමේ හේතුවෙන්. ඉතින් ඒත් එක්ක මේ මනුස්සයා නම් ඇත්තද ඒකට එතකොට ආගස්ට් එකේ නිලධාරීන් 4 දෙනෙක් ඝාතනය කිරීමත් ඇතුළත්ද කියලා. ඊට පස්සේ මේගොල්ලෝ මෙතන හොඳටම සටන් කරනවා. ඉතින් ඒත් එක්ක මෙතනට එන අපේ සුපර්ගර්ල් ඇරෝ සහ ෆ්ලෑෂ් තප්පරයක්වත් යන්න කලින් මේ මනුස්සයාව අල්ල ගන්නවා. ඉතින් සුපර්ගර්ල් අහනවා ඩික්ගෙන් ඔයා මෙහෙමද අපිව පිළිගන්නේ? ඉතින් ඒත් එක්කම ඩික් උත්තර දෙනවා ඒක නම් මන් දන්නේ. ඒ වුණාට ඔය තුන් දෙනාම ඉන්නවා කියන්නේ අනිවාර්යෙන්ම මෙතන මොකක් හරි ලොකු ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඊළඟ අපි පෙන්නන්නේ මේ වෙච්ච සිදුවීම ගැන ඩික්ට සහ අනිත් නිලධාරියට පැහැදිලි කරන අපේ බැරි සහ ඔලිවර්. ඉතින් සුපර්ගර්ල් කියන්නේ මේ පරිසරයේ සිදුවෙන අමුතු වෙනස් වීම මේ සිදුවීමුත් අතර මොකක් හරි සම්බන්ධයක් තියෙනවා. ඔය අපිට ඒක හොයාගන්න කොහොම හරි උදව් කරන්න කියලා. ඒත් එක්කම ඩික් එක්කින් අනිත් නිලධාරියා කියනවා ඔව් අපි ඔයාලට අනිවාර්යෙන්ම උදව් කරනවා. ඒත් ඉතින් අපි ගාව තියෙන සෙල්ලම් බඩු වලින් නම් ඒක කරන්න ඕනේ නැහැ. අපිට ඒකට ඕන කරනවා පැටර්න් රිකග්නිෂන් ඇල්ගොරිතම් එකක්. ඒත් ඉතින් ඒක තියෙන්නම් ෆෙලිසිටි ගාව විතරයි. ඉතින් ඒත් එක්කම අපේ ඇත්ත මොනියෝ කියනවා ඔව් මම ෆෙලිසිටිට කතා කරා. එයා දැන් මේ ඉතින් ඒත් එක්කම මෙතට ෆෙලිසිටි එනවා සහ අපේ බැරි කොල්ලට වෙන්නේ ඔලියෝ වගේ පොඩ්ඩක් රඟපාන්න. මොකද ඉතින් ෆෙලිසිටි හිතන් ඉන්නේ මෙයා තමයි ඇත්තම ඔලිවර් කියලා. ඉතින් ෆෙලිසිටි මෙතනින් ගියාට පස්සේ ඩික් අහනවා ඇයිවා මේක ෆෙලිසිටිවත් කියන්නේ නැත්තේ කියලා. ඉතින් ඔලිවර් කියනවා අපි දෙන්න අතර දැනටමත් ඕනතරම් ප්‍රශ්න තියෙනවා. ඒ නිසා මේක මෙයාට කියන්නේ නැතුව ඉමු. ඉතින් ඊළඟට අපේ බැරි ඔලිවර් සහ සුපර්ගර්ල් ගෝතම් සිටි එකට යන්න පිටත් වෙනවා. ඔව් ඉතින් ඔයාලට මතකයි ගෝතම් සිටි එකේ තමයි බැට්මෑන් ඉන්නේ. ඒත් ඉතින් අපේ ඔලිවර් එහෙම නැත්නම් ඇත්තම ග්‍රීන් ඇරෝ හිතාගෙන ඉන්න බැට්මෑන් කියන්නේ මිත්‍යාවක් විතරයි කියලා. එයා හිතන්නේ ඒක අපරාධකාරයන් බය කරන්න ගෝතම් සිටි පොලිසියෙන්ම ගොතපු කතාවක් විතරයි කියලා. ඉතින් ඒ නිසා අපේ බැරි සහ සුපර්ගර්ල් මෙයාට මේක පැහැදිලි කරන්න කොච්චර උත්සාහ කරා අපේ ඔලිවර් නම් මේක පිළිගන්නෙම නැහැ. ඉතින් ඊළඟට අපේ බැරි ඔලිවර් සහ සුපර්ගර්ල් එන්නේ බැට්මෑන්ගේ සිටි එක වෙන ගෝතම් සිටි එකට. ඉතින් මේ වෙලාවේ මෙතන බිල්ඩින් එකක් උඩින් මේගොල්ලෝ හොයාගන්නවා බැට්මෑන්ගේ ලෝගෝ එක තියෙන ලයිට් එකක් වගේ දෙයක්. ඉතින් මේක දැකලවත් අපේ ඔලිවර් නම් විශ්වාස කරන්නේ නැහැ බැට්මෑන් කියන්නේ ඇත්තක් කියලා. ඉතින් මේ අතරේ අපිට පෙන්නනවා කවුරු හරි කෙනෙක් දුර තියෙන උස බිල්ඩින් එකක් උඩින් ඉඳන් මේගොල්ලෝ දිහා බලාගෙන ඉන්නවා. ඒ ඉතින් මේ කෙනාගේ මූණ නම් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට අපිට පෙන්නන්නේ රේඩියෝ ස්ටේෂන් එකක් හොයාගෙන යන බැරි ඔලිවර් සහ සුපර්ගර්ල්. මොකද ඉතින් බැරි කියන විදිහට ඒ රේඩියෝ ස්ටේෂන් එකේ නැත්නම් රේඩියෝ channel එකේ වැඩ කරන කෙනා නම් මේ නගරේ ඉන්න හැම කෙනෙක් ගැනම දන්නවා. ඉතින් ඒ කෙනාව අපි බැරි අඳුරනවා. ඉතින් මේගොල්ලෝ යන්නේ එයාව හොයාගෙන. ඉතින් මේ අතරේ මෙයා ළඟට නගරේ ඉන්න මංකොල්ලකාරයෙක් ඇවිල්ලා එයාලා ගාව තියෙන පර්ස් රත්තරන් බඩු ආවටන කියන දේවල් එළියට ගන්න කියලා කියනවා. ඉතින් මේ මෝඩට දන්නේ මේගොල්ලෝ මේ මංකොල්ල ගන්න ඇවිල්ලා තියෙන්නේ සුපිරිම වීරයෝ තුන්දෙනෙක් කියලා.
ඉතින් මේ වෙලාවේ අපේ ඔලිව එහෙම නැත්නම් දැන් ෆ්ලෑෂ් අපේ බැරි විදිහට මේ ප්‍රශ්නේ විසඳන්න උත්සාහ කරනවා. ඉතින් ඒත් එක්කම තරහ යන මේ හොරු කණ්ඩායමේ නායකයා අපේ ඔලිවට වෙඩි තියනවා. ඉතින් මෙයාට කොහොමද වෙඩි තියන්නේ? අපේ සුපර්ගර්ල් කාටවත් පේන්නේ නැති විදිහට ඒ බුලට් එක අල්ල ගන්නවා. ඉතින් ඒත් එක්කම තරහ යන අපේ බැරි මේගොල්ලන්ට පහර දෙන්න පටන් ගන්නවා. ඒක ඉතින් අවාසනාවට වගේ මෙතනට ගෝතම් සිටි පොලිසියත් එනවා. ඉතින් මේ වෙලාවේ අපේ ඔලිව සහ සුපර්ගර්ල් අත්උසලා යටත් වුණොත් අපේ බැරි ග්‍රීන් ඇරෝ වගේ තරහින් මේ පොලිස් නිලධාරියා දිහා බලනවා. ඉතින් පොලිසිය වුණත් මේ පොලිස් නිලධාරියත් හොඳටම බය වෙනවා. මොකද මේ ඉන්නේ ග්‍රීන් ඇරෝ නිසා. ඉතින් මේ වෙලාවේ ඔලිව අපේ බැරිට කියනවා ඔලිව යටත් වෙන්න කියලා. ඉතින් මේ අතරට පෙන්නන්නේ නගරේ දැන් වෙලා දෙන ප්‍රශ්නය ගැන හොයමින් ඉන්න ෆෙලිසිටි. ඉතින් මේ වෙලාවේ ෆෙලිසිටි එයාත් එක්ක ඉන්න අනිත් නිලධාරියට කියනවා අපිට මේ ප්‍රශ්නේ විසඳන්න අනිවාර්යයෙන්ම සිස්කෝගෙත් උදව්ව ඕන. ඉතින් ඒත් එක්ක මෙතන සිස්කෝ කියන්නේ මේක හම්බයක් නෙවෙයි. බැරිසා ඔලිව සෙන්ට්‍රල් සිටි එකේ ඉද්දි අපිට මේ ප්‍රශ්නේ මේ විදිහටම තිබුණා. රතු පාට හස අකුණු ඒ හැම දෙයක්ම. ඉතින් මට පේන විදිහට මේ ප්‍රශ්නේ තියෙන්නේ අපේ බැරිසා ඔලිවත් එක්ක. එයාලා දෙන්නේ යන තැනට මේ ප්‍රශ්නේ එයාලගේ පස්සෙන් එනවා. ඉතින් මේ වෙලාවේ ෆෙලිසිටි අහනවා ඔයාලා මේ ප්‍රශ්නේ කලින් වුණා වගේ කතා කරන්නේ. මේ ප්‍රශ්නේ කලිනුත් වෙලා තියෙනවද කියලා. ඔව් ඉතින් අපේ ෆෙලිසිටි දන්නේ සෙන්ට්‍රල් සිටි එකට මේ වගේ ප්‍රශ්නයක් වුණා කියලා. මොකද ඉතින් මෙයාලා ඒකවත් මෙයාට කියලා නැහැ. ඉතින් ඊළඟ සීන් එකට පෙන්නන්නේ ගෝතම් සිටි පොලිසිය ඉරකෝඩුවක් ඇතුළේ ඉන්න අපේ බැරි ඔලිව සහ සුපර්ගර්ල්. ඉතින් මේ වෙලාවේ බැරි සහ ඔලිව කතා වෙනවා. එයාලා දෙන්න මේ වෙලාවේ හැසිරෙන විදිහ වෙනවා. මේ දෙන්න ඒ වෙලාවේ හැසිරෙන්නේ හරියට ඇරෝ සහ ෆ්ලෑෂ් වගේ. ඒ කියන්නේ බැරි ඇරෝ විදිහටත් ඔලිව ෆ්ලෑෂ් විදිහටත්. ඉතින් ඒත් එක්කම මෙයාලට නිවුස් එකක් එනවා නාදුරන කෙනෙක් මෙයාලට ඇප දීලා කියලා. ඉතින් පොලිසිය ඒකට මෙයාලට නිදහස් කරපු කෙනා වාහනයකට එවනවා. ඉතින් ඔලිව කියද්දි අපිට කරපු උදව්වට ස්තුතියි අපිට වෙන වාහනයක යන්න පුළුවන් කියලා. ඒත් එක්කම මේ වාහනේ ඩ්‍රයිවර් එයාලට තුවක්කුවක් පෙන්නනවා. ඉතින් ඊට පස්සේ ඕන දෙයක් වෙන්න කියලා මේ තුන්දෙනා ඒ වාහනේට නගිනවා සහ මෙයාලව දෙනත් ඇරලවන්නේ ලොකු බිල්ඩින් එකක් වගේ තැනකට. ඉතින් මෙයාලා මේ වෙලාවේ තියෙන්නේ බෲස් වේන්ගේ බිල්ඩින් එකට. එහෙම නැත්නම් ඉතින් අපේ බැට්මෑන්ගේ බිල්ඩින් එකට. ඉතින් සුපර්ගර්ල් හත්ති මෙයාලා අපි මෙතනට ගෙන්නනවා කියලා ඔලිව කියනවා නෑ ඒක නම් කොහෙත්ම වෙන්න විදියක් නෑ. මොකද බෲස් වේන් මේ නගරයෙන් අතුරුදහන් වෙලා දැන්ට අවුරුදු 3ක් වෙනවා කියලා. ඉතින් මේ වෙලාවේ උඩ තට්ටුවේ ඉන්න බෲස් වේන්ගේ කසින් එහෙම නැත්නම් බැට්මෑන්ගේ කසින් ඔලිව ක්වීන්ට එහෙම නැත්නම් අපේ බෑයිගොල්ලට කියනවා ඔයාලා මේට ආවේ බැට්මෑන් හම්බෙන්න වැඩක් නෑ. මොකද එයා මේ නගරයෙන් අතුරුදහන් වෙලා දැන්ට අවුරුදු 3ක් වෙනවා කියලා. ඉතින් බැරියවට එන මේ ගෑනු කෙනා නම් කියන්නේ මට කේට් කේන් කියලා කතා කරා. ඒ වගේම ඔයාලා හොයන දෙයක් අරගෙන ඉක්මනට මේ නගරයෙන් ගියොත් හොඳයි. අපිට තව කරදරයක් වෙන්නේ නැතුව. ඉතින් ඊළඟ සීන් එකට පෙන්නන්නේ ආගස්ට් එකේ ඉන්න ටික්, සිස්කෝ සහ කේට්ලන්. ඉතින් මේ වෙලාවේ මෙතනට ෆෙලිසිටි ඇවිල්ලා බැරි සහ ඔලිව ගැන කතා කරන්න පටන් ගන්නවා සහ අපේ සිස්කෝ බැරි සහ ඔලිවට වෙලා තියෙන හැම දෙයක්ම කියවගෙන යන්න පටන් ගන්නවා. ඉතින් කොහොමද අපේ කේට්ලන් සිස්කෝව නවත්ත ගන්නවා. ඉතින් ඊළඟට ආයෙත් පෙන්නන්නේ බැරි ඔලිව සහ සුපර්ගර්ල් අර කේට් කේන් කියන කෙනාට එයාලා ගාව තියෙන මිනිස්යාගේ පින්තූරේ පෙන්නනවා. ඒකකින් මෙයා කියන්නේ මම මෙහෙම කෙනෙක් කරා මීට කලින් දැකලාම නැහැ. හැබැයි ඔයාලට facial recognition try කරලා බලන්න පුළුවන්. මට ඕන නම් කණ්ඩායමෙන් ඔයාලට ඒකට උදව් ඉල්ලලා දෙන්නත් පුළුවන්. ඒක ඉතින් ඔලිව කියනවා අපිට ඒකනොත් වැඩක් උනේ නැහැ. අපිට ඒකට මෙයාව හොයාගන්න බැරි වුණා. ඉතින් මේ අතරේ සුපර්ගර්ල් අහනවා බෲස් වේන් සහ බැට්මෑන් මේ නගරෙන් අතුරුදහන් වෙලා ගියේ එකම කාලේ. ඔයාලා ඒ ගැන මොකද හිතන්නේ කියලා. ඉතින් ඒ කියන්නේ මේ තුන්දෙනා තාම දන්නේ නැහැ බෲස් වේන් කියන්නේ බැට්මෑන් කියලා. හරි ඉතින් කොහොම හරි ඔයාලට මෙයාද නවතින්න පුළුවන් කියලා කේට් කේන් කියන කෙනා මෙයාට Wi-Fi password එකක් දීලා මෙතනින් යනවා. ඉතින් මේ අතරේ වෙස්පා කියන කෙනෙක්ව හම්බෙන්න ගිහින් අපේ බැරි කියනවා ඒකිනුත් වැඩක් උනේ නැහැ කියලා. මට එයාගෙනුත් මේ සම්බන්ධ කිසි දෙයක් දැනගන්න ඕනේ නැහැ. ඒක ඉතින් මේ වෙද්දි අපේ ඔලිවන ගෝතම් සිටි පොලිස් ඩිපාර්ට්මන්ට් එකේ සම්පූර්ණ ඩේටාබේස් එකක් හොරකම් කරන්න ඉන්නවා. එයා කියනවා මේකින් හරි අපිට මොනවා හරි හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් බැරි ආදී ඔයක හොරකම් කරාද කියලා ඔලිව කියනවා නෑ මම නෙවෙයි ෆ්ලෑෂ් තමයි හොරකම් කරේ කියලා. ඉතින් මේ අතරේ අපේ පොලිස් ඩිපාර්ට්මන්ට් කේට්ලන් කොහොම හරි මෙයාට මේ වෙලා තියෙන ප්‍රශ්නේ ගැන පැහැදිලි කරලා පොලිසියගේ පිට හදන්න උත්සාහ කරනවා. ඉතින් මේ වෙලාවේ කේට්ලන් කියනවා මේ හාන පොලිසිය ඔලිව මොන දේ කරා ඒ හැම දෙයක්ම කරන්නේ නැත්තේ ඔයාගෙම හොඳට. අනිත් එකයා කැමති නෑ. ඔයාගේ ඔලිව තව තවත් ප්‍රශ්න කරව ගන්නවා. ඉතින් පොලිසිය යනවා කේට්ලන් හරි ගෞරවයක් සහ විශ්වාසයක් නැතුව තියෙන ආදරේ වැඩක් තියනවාද කියලා.
ඉතින් කේට්ලන් කියනවා ඒක නම් මන් දන්නේ නැහැ. ඒ වුණාට ඇත්තටම ආදරයක් තියෙනවනම් ඔයාලට ඒක කවදාවත් අතාරින්න බෑ කියනවා. ඉතින් ඊට පස්සේ කේට්ලන්ට ෆෙලිසිටි ස්තුති කරනවා. ඒත් එක්කම ෆෙලිසිටි කේට්ලන්ට පෙන්නනවා එයා හොයාගත්ත දේ. ඉතින් මෙයා හොයාගෙන තියෙන්නේ ක්වන්ටම් ෆ්ලක්ස් ටැංක් එකක් හැදුවොත් මෙයාලා මෙහෙම වෙන මිනිස්සයාව මෙයාට ඉක්මනටම හොයා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒත් එක්කම කේට්ලන් කියනවා තවත් මොකද බලන්න අපි ඉක්මනට මේක හදන්න පටන් ගමු කියලා. ඉතින් මේ අතරේ අපි ඔලිව හොයාගන්නවා ඩොක්ටර් ජෝන් ඩීගන් ගැන තොරතුරු ටිකක්. ඒත් ඉතින් මේ කොහෙවත් මෙයාට මෙයාගේ ඇඩ්‍රස් එක ගන්න හොයාගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ අතරේ අපි බැරිත් කියනවා හරි එහෙනම් අපි පිටුරුගොඩ ඉදිකට්ටත් හොයාගමු කියලා. ඉතින් ඊට පස්සේ හොඳනවත් තමයි ආවා වගේ අපේ සුපර්ගර්ල් එන්නේ කේට් ගේන්න හම්බෙන්න. ඉතින් මේ වෙලාවේ මේ දෙන කතා කරනවා බෲස් වෙන් ගැන. ඉතින් කේට් කියන්නම් කියන්නේ බෲස් වෙන් කියන්නේ මගේ කසින්. ඉතින් සුපර්ගර්ල් කියනවා "ඔව් ඇත්තටම මගේ කසින්ටත් එයත් එක්ක පොඩි සම්බන්ධයක් තිබුණා. මම දන්නේ විදියට." ඉතින් ඒ වගේම කේට් කියනවා එයාගේ කසින් මේ නගරේ දාලා ගියත් අනිවාර්යයෙන්ම මොකක් හරි විශේෂ හේතුවකට. මොකද එයා කවදාවත් සටන් කරන්නේ නැතුව පැනලා යන කෙනෙක් නෙවෙයි. ඉතින් මේ අතරේ සුපර්ගර්ල් හිමීට අහනවා එයා ජෝන් ඩීගන්ව දන්නවද කියලා. ඉතින් මේ වෙලාවේ කේට් කියනවා ඔව් එයා ආකම් අසයිලම් එකේ ඩොක්ටර් කෙනෙක්. ඉතින් ඒත් එක්කම කාරා එහෙම නැත්නම් සුපර්ගර්ල් මේක අපේ අනිත් කොල්ල දෙනාටත් මම කියන්න ඕන කියලා මෙතනින් ඉක්මනට යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ කේට් කියන කෙනා එයාගේ බිල්ඩින් එකේම තියෙන රහස් බංකරයක් ඔය දැනකට එනවා. ඉතින් මෙතනට ඇවිල්ලා මෙයා බැට් වුමන්ගේ ඇඳුම දිහා බලාගෙන ඉන්නවා. ඔව් ඉතින් ඒ කියන්නේ මෙයා තමයි බැට් වුමන්. ඉතින් ඊළඟට අපි පෙන්නන්නේ ක්වන්ටම් ෆ්ලක්ස් ටැංක් එක ක්‍රියාත්මක කරන කේට්ලන්, ෆෙලිසිටි, සිස්කෝ සහ ඩික්ව. ඉතින් මේ වෙලාවේ ෆෙලිසිටි මැග්නට් එකක් යූස් කරලා ඒගොල්ලන්ගේ පැත්තට බීට් වෙන ඕනම කෙනෙක්ව ඇදලා ගන්න පුළුවන් විදිහට තමයි මේ ගැජට් එක හදලා දෙන්නේ. ඉතින් මෙයාලා මේ මැෂින් එක ක්‍රියාත්මක කරනවත් එක්කම එකපාරටම බ්‍රීච් එකක් ඕපන් කරගෙන එන අපේ ජේ ගැරික් වගේ කෙනෙක්. එහෙම නැත්නම් බැරිගේ තාත්තා වගේ ෆ්ලෑෂ් එකෙන් මැදගත්ත කෙනෙක්. මෙයාලට කියනවා ඔයාලට කරන්න තියෙන එකම එක තමයි ඔයාලා අර පොත අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. මොකද ඒ පොතේ විතරයි මේ හැම දෙයක්ම හරි ගස්සන්න පුළුවන්. ඉතින් එහෙම කියලා එකපාරටම මේ බ්‍රීච් එකත් වැහිලා යනවා. ඉතින් මෙයාලා කාටවත් හිතා ගන්න බෑ ඇත්තරම මොකක්ද ඒ උනේ කියලා. හරි. ඉතින් ඊළඟට පෙන්නන්නේ ආකම් අසයිලම් එකට ආපු ෆ්ලෑෂ්, ඇරෝ සහ සුපර්ගර්ල්. ඉතින් ඒත් එක්ක මෙතනට එනවා කේට්ලන්, සිස්කෝ සහ ඩික්. ඉතින් කේට්ලන් සහ සිස්කෝ කියනවා අපි අර මැෂින් එක ක්‍රියාත්මක කරපු වෙලාවේ වෙනත් මානයක ඉන්න ෆ්ලෑෂ් කෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙන්න උත්සාහ කරා. එයත් හරියට ජේ ගැරික්. කොහොම හරි එයා අපිට කිව්වේ මේ වෙන හැම දෙයක්ම නවත්තන්න අපිට අනිවාර්යයෙන්ම ඒ පොත ගන්න සිද්ධ වෙනවා. මොකද ඒ පොතේ විතරයි මේ හැම දෙයක්ම නවත්තන්න පුළුවන්. ඒකින් බැරි නම් කියනවා හෝ පොඩ්ඩක් ඉන්න. සමාන්තර විශ්වයෙන් ආපු ෆ්ලෑෂ් කෙනෙක්. අපි දන්නේ නැහැ ඒ වුණාට එයා කියනවා අපිට පොතක් හොයාගන්න කියලා. මේක ටිකක් අමුතුයි වගේ නේද? ඒත් ඉතින් ඩික් නම් කියනවා අපිට ඒක හිතේ දින වෙලාවක් නෑ. අපි ඉක්මනටම මේ පොත හොයාගන්න ඕනේ. මොකද පොතේ විතරයි මේ හැම දෙයක්ම නවත්තන්න පුළුවන්. ඉතින් ඇත්තරම ආකම් අසයිලම් එක කියන්නේ හොස්පිටල් එකක් වගේ තැනක්. ඉතින් මේකට යන්න පුළුවන් ලෙඩුන් විතරයිනේ. ඔව් එක්ක ලෙඩුන්ට නැත්නම් ඩොක්ටර්ස්ලාට. ඉතින් ඒ නිසා ඇතුළට එන අපේ සුපර්ගර්ල් සහ ෆ්‍රොස්ට් පෙන්නලා සුපර්ගර්ල් කියනවා මෙයාගේ ඇඟ හරිම සීතලයි. මෙයාට මොකක් හරි අසනීපයක් වගේ. මට ඉක්මනටම ඩොක්ටර්ව හම්බෙන්න ඕනේ. ඉතින් මේ අතරේ මෙතනට එන ඩික් සහ ඔලිවර් ඩොක්ටර් ජෝන් ඩීගන්ගේ රූම් එක හොයා ගන්නවා. ඉතින් මෙයාලා හිතුවා වගේම මෙතන ජෝන් ඩීගනුත් ඉන්නවා. ඉතින් මෙයාලා දකින ෂෝන් කියනවා ඔලිවර් කොහොමද ඉතින්? ඒත් මට තාමත් හිතා ගන්න බැරි ඇයි මම ෆ්ලෑෂ් වෙන්නේ නැත්තේ කියලා. ඔව් ඉතින් අර මිනිස්සු දුන්න පොත නිසා මෙයානේ යථාර්ථය වෙනස් කරේ. පේන විදිහට මෙයාට නම් කලින් තිබුණ යථාර්ථය ගැන මතකයි වගේ. ඉතින් මේ අතර එකපාරටම මේ හොස්පිටල් එකේ ඉමර්ජන්සි අලාර්ම් එකත් ඔන් කරලා මේ දෙන අවධානයත් වෙනස් කරලා ජෝන් මෙතනින් පැන ගන්නවා. ඉතින් මේ නිසා මේ හොස්පිටල් එකේ හිටපු රෝගීන් ඔක්කොම එයාලගේ රූම්ස් වලින් එළියට එනවා. ඉතින් ඔලිවර් කියනවා ඩික්ට ඔයා ඒ පොත ගැන බලා ගන්න මම මේ රෝගීන් ගැන බලා ගන්නම් කියලා. ඉතින් මේ අතරේ අපේ ඔලිවර් යන ගමන් අපේ එළියට බැරිට ඇරෝගේ සූට් එකත් අන්දලම යනවා. ඒ සීන් එක නම් ඉතින් ඇත්තටම ලස්සනයි. ඉතින් මේ අපේ බැරි කොල්ලක් දැනගන්නවා දැන් සටන් කරන්න වෙලාව හරි කියලා. ඉතින් මේ අතරේ අර මානසික රෝගීන් ටික එතනින් ආරක්ෂක නිලධාරීන්ට පහර දීලා එතනින් පැනලා යන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් මේ වෙලාවේ කාමරයක ඇතුළේ ඉන්න ගැහැණු මානසික රෝගියෙක් ළඟට යන කේට්ලන් අහනවා ඔයාට මගෙන් උදව්වක් ඕනද කියලා. ඉතින් ඒත් එක්ක මේ රෝගියා කලබල වෙනවා සහ එයාගේ අතේ වැදිලා එතන ළඟ තිබුණු ගෑස් ටැංකියක් වගේ දෙයක් පුපුරනවා. ඉතින් ඒත් එක්කම ආයෙමත් අපේ කිලර් ෆ්‍රොස්ට් එළියට එනවා. ඉතින් මේ අතරේ අපේ ඩික් සහ ෆ්ලෑෂ්
මේ රෝගීන් ටික දිනෙකව ආයමත් එයාලගේ කාමරවලට දාන්න සමත් වෙනවා. ඉතින් මේ අතර මානසික රෝගීන් එක සටන් කරගෙන ඉන්න අපේ ග්‍රීන් ඇරෝ එහෙම නැත්නම් බැරි ඔලුවට පිටිපස්සෙන් ඇවිත් ඒක මිනිස්සෙක් පහර දෙනවා. ඉතින් ඒත් එක්කම අපි බැරිට සිහිය නැති වෙනවා. ඉතින් ඔන්න එතකොට මෙතනට ඔයාලා හැමෝම දන්න සුපර් හීරෝ කෙනෙක් එනවා. ඒ ඉතින් වෙන කවුරුවත් නෙවෙයි බැට් වුමන්. ඉතින් මේ අතරේ පැනලා යන ගමන් හිටපු ජෝන් ඩීගන්ව අල්ලගන්නත් අපේ සුපර් ගර්ල්ට පුළුවන් වෙනවා. ඉතින් මේ අතරේ අර මානසික රෝගියාත් එක්ක සටන් කරන ෆ්‍රොස්ට් ඒ මානසික රෝගියා කෝල් ගන්නයක් වගේ දෙයකින් පහර දෙනවා. ඉතින් ඒත් එක්ක මෙතනට එනවා අපේ බැරි සහ ඔලිවර්. ඉතින් මේ වෙලාවේ බැරි එපා කියද්දි අපේ ඔලිවර් එයාට අකුණු පහරකින් පහර දෙන්න හැදුවත් ඒක ගිහිල්ලා වදින්නේ නම් එයාට නෙවෙයි. එතන ළඟ තිබුණු රසායනික ද්‍රව්‍ය අසුරපු පෙට්ටියකට. ඉතින් ඒත් එක්කම මෙතන සම්පූර්ණයෙන්ම දුමෙන් වෙහෙද යනවා. ඉතින් ඒත් එක්කම බැරි ඔලිවර් කියලා කතා කරද්දි මෙතනට එන්නේ ඔලිවර් නෙවෙයි. මෙතනට එන්නේ අපේ ඔලිවර්ගේ පරම හතුරෙක්. ඉතින් එයා කියනවා මේ පාරණමාව බේරගන්න කවුරුවත් මෙන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම අපිට පෙන්වන්නේ අපේ ෆ්ලෑෂ් රිවර්ස් ෆ්ලෑෂ් කියනවා මේ පාර තමුම බේරගන්නත් කවුරුවත් මෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මේ හතර දෙනා එකිනෙකාට විරුද්ධව සටන් කරනවා. ඒ කියන්නේ ඔලිවර් රිවර්ස් ෆ්ලෑෂ් සහ ග්‍රීන් ඇරෝ එයාගේ හතුරයි. ඒකින් පැත්තකින් නම් මේක දිහා බලන් ඉන්න අපේ කේට්ලන්ට නම් හිතා ගන්න බෑ මොකද්ද මේ වෙන්නේ කියලා. මොකද ඉතින් එයාට නම් පේන්නේ අපේ බැරි සහ ඔලිවර් මෙතන මරා ගන්නවා. ඔව් ඉතින් ඇත්තටම මෙතන වෙලා තියෙන්නේ මේ දෙන්න මෝහණය වෙලා. ඒ වගේම මෙතනට ඒ බෝතෝන් සහ ඇරෝගේ හතුර ඇවිල්ලා නැහැ. මේ දෙන්නට තමයි මේ දෙන්න ඒ වගේ පෙන්නලා තියෙන්නේ. ඒ අර ලැබ් එක පුරා පැතිරුණු රසායනික ද්‍රව්‍ය නිසා. ඉතින් මේ අතරේ මෙතනට එන බැට් වුමන් මේ දෙන්නටම පාරක් ගහනවා. ඉතින් එතකොට තමයි මේ දෙන්නට සිහිය එන්නේ. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ හැමෝම ආකම් අසයිලම් එකකින් එළියට එනවා. ඉතින් මේලා ඩික් කියනවා මට මේ පොත විවෘත කරන්න බෑ. පේන විදිහට මේකට කවුරු හරි ලොක් එකක් දාලා වගේ. ඉතින් ඊට පස්සේ මෙතන අවසානට ඉතුරු වෙන සුපර් ගර්ල් බැට් වුමන්ට කියනවා මොනවා වුණත් ඔයා කසින් කොහේ හිටියත් ඔයා ගැන ගොඩක් ආඩම්බර වෙයි. ඉතින් ඔව් ඒ කියන්නේ මෙයා කේට් කේන්. ඉතින් ඒ වගේම පේන විදියට මේ දෙන්නම මේ දෙන්නගේ රහස් අනන්‍යතාවය ගැන දන්නවා වගේ. ඉතින් ඊට පස්සේ ආයමත් ආගස් එකට එන අපේ ෆ්ලෑෂ් ටීම් එක අර පොත පෙලිසිරිට දෙනවා මේක ලොක් එක අරින්න පුළුවන්ද කියලා බලන්න කියලා. ඉතින් මේ වෙලාවේ අපේ බැරි කියන ඔලිවර්ට ඔයා පෙලිසිරිත් එක්ක මොනවා වුණත් මේ දේ ගැන කතා කරා නම් හොඳයි. ඉතින් ඔලිවර්ත් කියනවා ඔව් ඔයා හරි. මම මේ දේ ගැන අනිවාර්යෙන්ම කතා කරන්න ඕනේ. ඒක නෙවෙයි මට තාමත් හිතා ගන්න බැරි. ආකම් අසයිලම් එක ඇතුලේ අපි දෙන්නට අර වගේ දෙයක් උනේ ඇයි කියලා. ඉතින් බැරිත් කියනවා ඔව් මට ඒ වෙලාවේ පෙන්නේ මල්කම් මර්ලින්. ඒ කියන්නේ ඔයාගේ පරම හතුරව. ඉතින් ඔලිවර්ත් කියනවා ඔව් මට පෙනුනේ රිවර්ස් ෆ්ලෑෂ්. එහෙම නැත්නම් රියබෝට් තෝන්. ඉතින් ඒක මෝහනයක් වුණත් ඇයි අපි දෙන්නටම මේ විදිහේ දෙයක් පෙනුනේ. ඉතින් මේ දෙන්නටම තාමත් ඒකට හේතුව නම් හිතා ගන්න බෑ. ඉතින් ඊට පස්සේ අපේ ඔලිවර් යනවා පෙලිසිරිත් එක්ක කතා කරන්න. ඉතින් මේ වෙලාවේ එයා ඇත්තටම ඔලිවර් කතා කරන විදිහට පෙලිසිරිත් එක්ක කතා කරනවා. ඉතින් මේ වෙලාවේ කලින් පාර අයිරිස් බැරිව තේරුම් ගත්තා වගේ පෙලිසිරිත් ඔලිවර්ව තේරුම් ගන්නවා. මොකද පෙලිසිරිටත් දැනෙනවා මේ තමයි ඇත්තම ඔලිවර් ක්වීන් කියලා. ඉතින් ඒ ඇස්සේ මෙතන කඩාන පයින්නවා ජේ ගැරික්. එහෙම නැත්නම් අර වෙලාවේ අපි දැකපු අනිත් මානෙන් ආපු ෆ්ලෑෂ්. ඒ ඉතින් මෙයා ජේ ගැරික්වත් බැරිගේ තාත්තවත් නන් නෙවෙයි. මෙයා කියනවා මගේ නම බැරි ඇඩන් කියලා. ඒ වගේම මම ආවේ Earth 90 වලින් ඉඳලා. මම මෙච්චර දුර ආවේ ඔයාලට අනතුරු අඟවන්න. අර මනුස්සයාගේ ඇත්තම නම තමයි මානෝව්. ඉතින් මෙයා මේ කියන්නේ අර පොතක් අතේ තියන මනුස්සයා ගැන. එයා තමයි හඳුන්වන්නේ මොනිටර් කියලා. ඉතින් එයා විවිධ මල්ටිවර්ස් වල එයාගේ ඉරණම් වෙනස් කිරීමේ පොත විවෘත කරමින් විවිධ සමාන්තර විශ්වයන් නිර්මාණය කරමින් යනවා. ඒ විශ්වයන් පරීක්ෂා කරන්න. ඉතින් ඒත් එකම බැරි අහනවා මොකටද කියලා. ඉතින් ඒත් එකම Earth 90 එකේ බැරි උත්තර දෙනවා අනාගතයේදී එන්න තියෙනවා කියලා. එයා විශ්වාස කරන අර්බුදයක් නවත්තන්න. ඉතින් ඒත් එක්කම අපේ සිස්කෝ මේගොල්ලන්ට නිවුස් එකක් පෙන්නනවා. ඒ කියන්නේ අර මිනිස්සයා එහෙම නැත්නම් මානෝව් මේ නගරයටත් ඇවිල්ලා. එයා ඇවිල්ලා තියෙන්නේ තමන්ගේ පොත හොයාගෙන. ඉතින් බැරි ඔලිවර් සහ සුපර් ගර්ල් එතනට යනවා. ඉතින් ඒත් එක්කම Earth 90 එකේ බැරි ඔයා මගේ ලෝකෙට කරපු දේ මම මේ ලෝකෙටත් කරන්න දෙන්නේ නැහැ කියලා මානෝව් දිහාට දුවගෙන යද්දි එයාගේ කැංකිල්ලක් හොලනවත් එක්කම බ්‍රීච් එකක් ඕපන් වෙලා Earth 90 එකේ බැරිව අතුරුදහන් වෙලා යනවා. ඉතින් ඒත් එක්කම ඔලිවර් අහනවා ඔයා අපිව මොකක් සඳහාද පරීක්ෂා කරන්න කියලා. ඉතින් මේ මිනිස්සයා උත්තර දෙනවා මටත් වැඩිය ගොඩාක්ම බලවත් කෙනෙක් එනවා. ඉතින් එතන ක්‍රයිසිස් එක නවත්තන්න තමයි මේ හැම විශ්වයකින්ම එයා පරද්දන්න පුළුවන් තරම් ශක්තිමත් කෙනෙක්ව හොයන්නේ.
ඒත් මට තාමත් එහෙම කෙනෙක්ව හම්බුනේ නැහැ. මම පරීක්ෂා කරපු හැම කෙනෙක් ඉන්නේ මගේ පොත ගන්න තරම් දක්ෂ වුණේ ඔයාලා විතරයි. ඉතින් මේත් එක්කම ගොඩක් තරහව සුපර්ගර්ල් මේ මනුස්ස දිහාට දුවගෙන ගියා. එයාට මෙයාගේ ඇඟට අතක්වත් තියන්න නැහැ. ඉතින් ඊට පස්සේ මෙතන යන මානෝ ඒ පොත ගිහින් ආයමත් ජෝන් ඩීගන්ට බාර දෙනවා. ඉතින් එයා කියන්නේ මේ පාර ගොඩක් විශාලව හිතන්න කියලා. ඉතින් ඊට පස්සේ ආයම ජෝන් මේ පොත විරුද්ධ කරනවත් එක්කම බැරි ළඟ හිටපු සුපර්ගර්ල් අතුරුදහන් වෙනවා. ඒ වගේම බැරි සහ ඔළුව ගැඹුරු හොරු දෙන්නෙක් වගේ වෙනස් වෙනවා. ඉතින් ඒත් එක්කම ඔළුව පාර වැටලා තිබ්බ පත්තරයක් දකුණේ. ඔවුන් ජෝන් ඩීගන් නැවත වරක් යථාර්ථය වෙනස් කරනවා. ඉතින් මේත් එක්ක මේ දෙන අල්ලගන්න මෙතනට පොලිසිය එනවා. ඒ වගේම මේ විද්දි මෙයාලගේ බලයන් වැඩ කරන්නේත් නැහැ. ඉතින් එයාව අල්ලගන්න ආසයි පොලිස් නිලධාරියෙක් පහර දෙන ඔලිව සහ බැරි මෙතනින් පැන ගන්න සමත් වෙනවා. ඉතින් මේ දෙන මෙතනින් පැනලා යනකොටම මෙතනට සුපර්මෑන් කියනවා ඔයාලට මගෙන් දුවන්න බේරෙන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් අත්‍තරම මෙයා සුපර්මෑන් නම් නෙවෙයි. අපේ සුපර්මෑන්ගේ නාරක ස්වරූපය. මෙයා අඳන් ඉන්නේ කළු පාට සුපර්මෑන් අඳුමක්. ඉතින් ඒ වගේම මෙයා බැරිලට කියනවා ඔයාලට කවදාවත් මගෙන් නම් දුවලා බේරෙන්න වෙන්නේ නැහැ. ඒ වගේම මේ හැම දෙයක්ම දැන් ඉවරයි. ඉතින් ඒත් එක්කම මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඉතින් ඊළඟට ඇත්තටම මොකද්ද වෙන්නේ යන්නේ? ඒ විදිහට බලන්න වෙන්නේ ඊළඟ එපිසෝඩ් එකෙන් තමයි. හරි එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනට හම්බෙමු.